හරි බං එල කියලා අද ගේමින් නගා ස්ටුඩියෝ චැනල් එක ගැන තුන්වෙනි වීඩියෝ එක තමයි මේක. මාව සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාපල්ලා ලයික් නම් කරපල්ලා. මං සබ්ස්ක්‍රයිබ් 10k ගාපු ගමන් අනිවාර්යෙන් උඹලට ගිව් එකක් දෙන්න තමයි හිතාන් ඉන්නේ. අපි බලමු. අපි බලන්න යන මං අද ඊළඟ දැන් මේ බුය පාස් එක ඉවර වුණාම එන්න තියෙන බුය පාස් එක. අපි වැඩි කතා නැතුව හරි යන් එහෙනම් අපේ බුය පාස් එක විස්තර කරා. මේ තියෙන බුය පාස් එකේ කෙලිගේ බන්ඩල් එක. ඔයගොල්ලන්ට බුය පාස් එක දාන යාළුවන්ට මේක ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ෆ්‍රී ඒකේ බුය පාස් නොදාන යාළුවන්ට දෙන ලූට් බොක්ස් එක. මේකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ආයෙ මෙන්න මේක දෙනවා. ඒ ආයෙ මෙන්න මේ වාහනේ ස්කින් එකක් ගන්න පුළුවන් බුය පාස් එක දාන යාළුවන්ට. මේ තියෙන බලා ගන්න. ආයෙ අපිට බුය පාස් එක දාන යනකොට මෙන්න මේක හම්බ වෙනවා. ආයෙ අපිට හම්බ වෙනවා මෙන්න මේ ග්‍රැනයිට් ස්කින් එකත් හම්බ වෙනවා බුය පාස් එක දාන යනකොට. මේ පාර බුය පාස් එක තනිකර ටීවී සීන් එකට තමයි අහලා දෙන්නේ යාළුවනේ. ආයෙ අපිට මං ඔව් අපිට මෙන්න මේ බැනර් ඇවටාර් එක හම්බ වෙනවා. ආයෙ මෙන්න මේ වෙපන් ස්කින් එක පර්මනන්ට් තියාගන්න හම්බ වෙන බුය පාස් එක දාන යාළුවන්ට. ඊට පස්සේ අපිට මේකේ හොඳයි මේකත් වදිනවා. ආයෙ අපිට හමු වෙන්න තියෙනවා බලාගන්න. අපිට මෙන්න මේ චුටි පිහියට මෙන්න මේ ස්කින් එකත් හම්බෙන්න තියෙනවා. ඔයගොල්ලන්ට බුය පාස් එක දැම්මොත් මේකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ බුය පාස් එක නොදාන යනකොට මෙන්න මේ ඇස් දෙකට පදින මේක දෙනවා. බුය පාස් එක දාන යනකොට මෙන්න මේ බැක් පැක් එකත් ගන්න පුළුවන්. බැක් පැක් එක ලස්සනයි. ඒ ලස්සන ඩිසයින් කරලා දෙනවා. ඊට පස්සේ අපිට බුය පාස් එක නොදාන යනකොට මෙන්න මේ තව ලූට් බොක්ස් එක මෙන්න මේ ලූට් බොක්ස් එකත් ගන්න පුළුවන්. බුය පාස් එක ලෙවල් 80 දී අපිට බුය පාස් එක ලෙවල් 99 ගිහපුවහම මෙන්න මේ වොල් ස්කින් එකත් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන වොල් ස්කින් එක බලා ගන්න. ඊට පස්සේ අපිට බුය පාස් එක දාටි කොල්ලගේ බන්ඩල් එක තමයි මේ තියෙන්නේ. බලා ගන්න මේක තමයි කොල්ලගේ බන්ඩල් එක. ගයිස් ඉතින් මේ පාර බුය පාස් එකෙන් නම් අපිට හම්බ වෙන්න තියෙන්නේ ඔච්චරයි. මාගේ YouTube channel එක දැම්ම subscribe කරලා කමෙන්ට් කරලා like කරන්න. එහෙනම් තව මගේ ඒ channel එක subscribe කරලා තියාගන්න අනිවාර්යෙන්. තව වැඩ කට්ටිය ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට අරන් එනවා. එහෙනම් අපි ගියා. බයි බයි.